එකිනෙකට ස්පර්ශිත පෘෂ්ඨ දෙකක් අතර ඇතිවන සාපේක්ෂ චලිතයට හෝ එවන් චලිතයකට විරුද්ධව පෘෂ්ඨ දෙකටම පොදු ඇතිවන ස්පර්ශීය බලයට තමයි අපි කියන්නේ ඝර්ෂණය කියන්නේ. හයි. ඔන්න ඔය කතන්දරේ අපි ගත්තොත් එහෙම හිතන්නකෝ යම් කිසි වස්තුවක් තියෙනවා මේ ආකාරයට. මෙන්න දිනවා නිශ්චලව තියෙන තලයක්. මෙන්න දිනවා වස්තුවක්. එතකොට මේ වස්තුව මෙහෙට චලනය වෙනවා. එතකොට මේ පෘෂ්ඨය මගින් එම චලිතයට විරුද්ධව ඇති කරනව බලයක්. දැන් මෙතෙන්දී මේ ඝර්ෂණයේදී මෙන්න මේ පෘෂ්ඨය සහ මේ පෘෂ්ඨය කියන එක වැදගත් වෙනවා. එතකොට ඒ පෘෂ්ඨ දෙක අතරයි සාපේක්ෂ චලිතයක් සිද්ධ වෙන්නේ. මෙතෙන්දී වර්ධවල තේරුම් ගන්න එපා වස්තුව ගමන් කරන දිශාවට ප්‍රතිවිරුද්ධව ඇති වෙන බලය කියලා. වස්තුව ගමන් කරන දිශාවට ප්‍රතිවිරුද්ධ වෙන්නත් පුළුවන්. නැත්නම් වස්තුව ගමන් කරන දිශාවටම වෙන්නත් පුළුවන්. අපි ඔය ඝර්ෂණ බල ටික ඊගාවට ලකුණේකට ඔයගොල්ලන්ට තේරෙනවා. අනිවාර්යෙන්ම මෙන්න මේ පෘෂ්ඨය සහ මේ පෘෂ්ඨය තමයි ස්පර්ශිත පෘෂ්ඨ තියෙන්නේ. එතකොට මෙන්න මේ කියන ස්පර්ශිත පෘෂ්ඨයන්ගේ සාපේක්ෂ චලිතය තමයි සලකන්නේ. මේ පෘෂ්ඨයට සාපේක්ෂව මෙන්න මේ පෘෂ්ඨය කොහෙටද චලිත වෙන්නේ? අන්න එයාට විරුද්ධවයි ඝර්ෂණ බලය ඇති වෙන්නේ. right. එතකොට එකිනෙකට ස්පර්ශිත පෘෂ්ඨ දෙකක් අතර ඇතිවන සාපේක්ෂ චලිතයකට හෝ එවන් චලිතයකට විරුද්ධව චලිත වන වස්තුව මත ඇතිවන බලය තමයි අපි සලකන්නේ ඝර්ෂණ බලය විදියට. මෙන්න තියෙනවා වස්තුවක්. මෙයා බාහිරින් P කියලා බලයක් යොදලා මේ පැත්තට ගෙනියනවා. ඕකේ නෑමට උත්සාහ කරනවා. එතකොට මෙන්න මේ තලය සහ මේ වස්තුව අතර පොදු පෘෂ්ඨය ඔස්සේ ඇතිවන බලයට තමයි අපි කියන්නේ ඝර්ෂණය කියලා. එතකොට මේ ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙන්නේ වස්තුව මත. මෙන්න වස්තුව මතයි ක්‍රියාත්මක වෙන්නේ ඝර්ෂණ බලය. මෙන්න බාහිර බලය P. මෙන්න බාහිර බලය P වස්තුව මතයි ඝර්ෂණ බලය ඇති වෙන්නේ. මෙන්න මේක හොඳට මතක තියාගන්න. right. බලන්න එතකොට ප්‍රොෆෙසර් අනේ ලකුණු කරගන්න. ඔන්න P කියලා තියෙනවා බාහිර බලයක්. ඝර්ෂණ බලය F වෙනවා. එකිනෙකට ස්පර්ශිත පෘෂ්ඨ දෙකක් අතර ඇතිවන සාපේක්ෂ චලිතයට හෝ එවන් චලිතයකට විරුද්ධව පෘෂ්ඨ දෙකටම ඇතිවන පොදුව ඇතිවන ස්පර්ශීය බලය තමයි අපි කියන්නේ ඝර්ෂණ බලය කියලා. පහත එක් එක් අවස්ථාවලදී වස්තුව මත සියලුම බල ලකුණු කරන්න. සියලු පෘෂ්ඨ රළු ලෙස සලකන්න කියලා දීලා තියෙනවා. right. ඔන්න මම දැන් එකින් එකට ලකුණු කරගෙන යනවා. ඔයගොල්ලොත් මගෙත් එක්ක මේ ටික ලකුණු කරමු. ගොඩක් අය මැසේජ් දාලා තිබ්බා ඔයගොල්ලන්ගේ පන්තිය නෙමෙයි. ඔයගොල්ලන්ගේ පන්තියේ ගෲප් එකේ ඉන්න අය නෙමෙයි. බලේ පාඩම නම් සෑහෙන අමාරු වුණා කියලා. මම හිතන්නේ ඔයගොල්ලන්ට ඒ જાතිය ප්‍රශ්න නැතුව ඇති. ඒගොල්ලන්ට ටිකක් ලේසි ගණන් හදලා අමාරුයි කිව්වා. අන්තිම ගණන් ටික විතරයි මම ටිකක් සංකීර්ණ ගණන් දැන්නේ. එහෙම කරලත් අමාරුයි කියලා කියනවා. මොනවා නමුත් දැන් ඉස්කෝලේ පටන් ගන්න සැලසුමක් හදනවා වගේ තමයි පේන්න නම් තියෙන්නේ. ඒ ඉන්න ඉස්කෝලේ පටන් ගත්තාම අහපව සාමාන්‍ය ආකාරයට ටික දවසක් ගිහලා පන්ති පටන් ගන්න දෙයි කියලා විශ්වාස කරනවා. එතකොට අපි කරගෙන යන වැඩපිළිවෙල තව ටිකක් වේගවත් කරගන්න පුළුවන්. මෙන්න මෙයා මේ පැත්තට චලිත වෙනවා. එයා මේ පැත්තට චලිත වෙනවා. අපි ගත්තොත් එහෙම මෙන්න මෙයා චලිත වෙනවා නම් මේ දිශාවට මෙයාගේ ස්කන්ධය m කියලා සැලකුවොත් එහෙම එයාගේ බර mg පොළවට ලම්බක වෙනවා. ඊළඟට ප්‍රතික්‍රියා බලය r. එතකොට මෙන්න මේ චලිත දිශාවට ප්‍රතිවිරුද්ධව ඇති වෙනවා ඝර්ෂණ බලය.
මෙන්න ඝර්ෂණ බලය මම දැක්කුවා F කියලා. පළවෙනි රූප සටහන. මේ F කියලා දක්වන්නේ ඝර්ෂණ බලය, ෆ්‍රික්ෂනල් ෆෝස් කියන්නේ. right. මෙන්න මෙයාගේ ස්කන්ධයෙන් මේ කෝණය දාගන්න θ කියලා. වස්තුව සමතුලිතයි කියලා කියනවා. සමතුලිතයි කියන්නේ අනිවාර්යෙන් වස්තුව චලිත වෙන්නේ නැහැ. එහෙනම් මෙයාගේ ස්කන්ධයෙන් නම් පහළට එනවා බර mg. පහළට බර mg ක්‍රියාත්මක වෙනවා. ප්‍රතික්‍රියා බලය R. ප්‍රතික්‍රියා බලය R. ඔයගොල්ලෝ දන්නවා මේ කෝණය θ වෙනවා කියලා. ඒ කෝණය θ වෙනවා කියලා දන්නවා. දැන් මෙයා මේ පැත්තට යන්න බලනවනේ. එතකොට ඊට විරුද්ධව ඇති වෙනවා තලයේ මගින් ඝර්ෂණ බලය. ඔන්න ඝර්ෂණ බලය. මෙයාගේ විභේදන සංරචකයක් එනවා මෙතෙන්ද. ඒකේ mg cos θ. මෙයාගෙන් විභේදන සංරචකයක් එනවා පහළට. ඒකේ mg sin θ. මෙතෙන්දී වස්තුව සමතුලිතයි කියනවා. ඒ ඉන්න mg sin θ f ට සමාන වෙන්න ඕනේ. අපි ඒ ගැන දැන්ම කතා කරන්න යන්නේ නැහැ. උපසරණේ අඩුපාඩු හදාගන්න. කමන්නේ අපි ඒකත් දිහා වස්තුව සමතුලිතින්ද mg sin θ සමාන වෙනවා f ට. mg sin θ සමානයි f. මොකද ඊගා වස්තුව චලිත වෙනවා කියලා දීලා තියෙනවා. එන්න බලන්න ඊගා වේද. කාර්ය සංඛ්‍යා කරා. ඒක නේද? අන්න බන්ති කියන්නේ මම හිතුවේ ගන්න. ආයේ තුලක් තුනක් දෙක පදා දාන්න අද දවසේ. අපි ගමු මෙයාගේ ස්කන්ධයත් m කියලා. මේ කෝණයක් දාගමු t කියලා. දැන් කියනවා මෙයා පහළට චලිත වෙනවයි කියලා දීලා තියෙනවා. එතකොට මෙයාගේ බර mg. බර mg. මධ්‍ය ලක්ෂයෙන් පහළට පොළොවට ලම්බකවයි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ස්පර්ශිත පෘෂ්ඨය ඔස්සේ ඇති වෙන අභිලම්බ ප්‍රතික්‍රියාව ඒක R. ඒක තලයට ලම්බකවයි ක්‍රියාත්මක වෙන්නේ. ස්පර්ශිත පෘෂ්ඨය ඔස්සේ ඉහළට ක්‍රියාත්මක වෙනවා R. දැන් මෙයා චලිත වෙන්නේ කොහෙද? පහළ. එයා පහළට චලිත වෙනවා නම් චලිතයට විරුද්ධ වෙනවා බලය මෙන්න මේ ඝර්ෂණ බලය. චලිතයට විරුද්ධ වෙන බලය ඒකට කියනවා ඝර්ෂණ බලය. එතකොට මෙන්න මෙයාගේ විභේදනයක් ගත්තොත් එහෙම අපිට ගන්න පුළුවන් මේ පැත්තට මේ කෝණය θ වෙනවා mg cos θ. මේ පැත්තට එනවා විභේදනයක් mg sin θ. එහෙනම් ගුරුත්වාකර්ෂණ බලයෙන් එන විභේදන සංරචකය
ඝර්ෂණ බලයට වඩා විශාල නිසා මෙයා පහළට චලිත වෙනවා. ඒ කියන්නේ mg sin θ විශාල වෙන්න ඕනේ F ට වඩා. mg sin θ විශාල වෙන්න ඕනේ F ට වඩා. එහෙම වුණොත් තමයි මෙයා පහළට එන්නේ. අඩුපාඩු ලකුණු කරගන්න ඒකේ. ඊළඟට බලන්නකො දීලා තියෙනවා දණ්ඩක්. මොකක් හරි ඉනිමඟක් වගේ එකක් දෙයක් කියලා හිතන්නකො. එයා මේ විදියට මේකත් රළු පෘෂ්ඨයක් මේකත් රළු පෘෂ්ඨයක්. පෘෂ්ඨ දෙකට හේතු කරලා තියෙනවා. මෙයාගේ ස්කන්ධය m කියලා සැලකුවොත් ඒක mg පහළට එනවා. ගුරුත්වාකර්ෂණ බලය. හැමතිස්සෙම ඒකාකාර දණ්ඩක නම් ඒ දණ්ඩේ මධ්‍ය ලක්ෂයෙන් ගුරුත්වාකර්ෂණ බලය පහළට ක්‍රියාත්මක වෙනවා. දණ්ඩේ මධ්‍ය ලක්ෂයෙන් පහළට තමයි ගුරුත්වාකර්ෂණ බලය ක්‍රියාත්මක වෙන්නේ. වස්තුව නිශ්චල නම් ඝර්ෂණයක් නැති වෙන්නේ නැහැ. මේ වස්තුව නිශ්චල වෙන්නේ ඝර්ෂණ බලය නිසා. මේ රූපෙට කලින් ඇඳපු රූපය මෙතෙන්දී පහළට එන බලයට ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ බලයක් නැත්නම් අනිවාර්යයෙන්ම මේ ස්කන්ධයේ විභේදන සංරචකයෙන්ද වස්තුව පහළට එනවා. රයිට්. එන්න බලන්න මේකේ. දැන් මෙයා ලෙස්සන්න බලන්නේ පහළට. ඒින්ද යාමද ඝර්ෂණ බලය ඇති වෙන්න ඕනේ ඉහළට. මං ගන්නවා ඒක F එක කියලා. මේ දණ්ඩ ලෙස්සන්න හදන්නේ පහළට. එතකොට ඊට විරුද්ධ වෙනවා පෘෂ්ඨය ඝර්ෂණ බලය ඉහළට දෙන්න. මේ දණ්ඩ මෙහෙටයි ලෙස්සන්න හදන්නේ. මෙහෙම තියෙන දණ්ඩ මේ පැත්තට ලෙස්සන්න හදනවා. එතකොට ඝර්ෂණ බලය දෙනවා මේ පැත්තට F2. ඔන්න ඝර්ෂණ බල දෙක. දැන් මෙයා මේ වස්තුව පෘෂ්ඨයත් එක්ක ස්පර්ශ වෙලානේ තියෙන්නේ. එහෙනම් මෙතනින් එනවා ප්‍රතික්‍රියා බලයක්. මම ගන්නවා ඒක R2 කියලා. මෙතනින් ගන්නවා ප්‍රතික්‍රියා බලයක් ඒක ගන්නවා R1 කියලා. R1 සහ R2. දැන් බලන්නකො වස්තුව මත ඇත්තටම බල කීයක් තියෙනවද? 1යි 2යි මෙතනින්. ගුරුත්වාකර්ෂණ බලය 3යි 4යි 5යි. හැබැයි අපි දන්නවා බල දෙකක් මේ විදියට ක්‍රියාත්මක වෙද්දී ඒ බල දෙකේ සංප්‍රයුක්ත බලය සලකන්න පුළුවන්. එහෙනම් මේ බල දෙක මගින් ඇති කරන සංප්‍රයුක්තය මේ දෙන්න අතරමැද පිහිටුනවා. මේ බල දෙක මගින් ඇති කරන සංප්‍රයුක්තය මේ දෙන්න අතරමැද පිහිටුනවා. දැන් එහෙනම් මෙතන තනි බලයක් වෙනවා මෙතන තනි බලයක් වෙනවා. එහෙම ගත්තාම මෙන්න මේ බලය මන් ටිකක් දික් කරනවා. කඩේකින් දික් කරනවා. කියන්නේ ඔන්න මේ බලයේ ක්‍රියා රේඛාව. මේ බලයේ සංප්‍රයුක්තයයි මේ බලයේ සංප්‍රයුක්තයයි ගත්තාම මෙන්න මේ ක්‍රියා රේඛාවේදී එකම ලක්ෂයකදී හම්බ වෙන්න ඕන. ඒ කියන්නේ ඇත්තටම මේ බල දෙකේ සංප්‍රයුක්තය මේ බල දෙකේ සංප්‍රයුක්තය ගත්තාම මේ බලයයි මේ බලයයි මේ බලයයි කියන්නේ වස්තුව මත ක්‍රියාත්මක වෙනවා බල තුනක්. එහෙනම් බල තුනක් යටතේ වස්තුවක් සමතුලිත වෙනවා නම් එම බල තුන එකම ලක්ෂයකදී හම්බ වෙන්න ඕන. එහෙනම් මෙන්න මේගොල්ලන්ගේ සංප්‍රයුක්තය මම ගන්නම් මේද මේ දෙන්නේ යාගේ සංප්‍රයුක්තය. එහෙමනම් ඒ ලක්ෂය තුලින් ගමන් වෙන පරිදි මෙන්න මෙයාගේ සංප්‍රයුක්තය එනවා. ඔයගොල්ලෝ රූලක් තියලා අඳ ගන්න මට ඒක අඳ ගන්න ටිකක් අමාරුයි. මෙන්න මේ දෙන්නගේ සංප්‍රයුක්තය. මේ ලක්ෂයේදී හම්බ වෙනවා. එහෙනම් ඔන්න ඒ වස්තුවේ මත බල ක්‍රියාත්මක වෙන ආකාරය. මෙන්න මේ ලක්ෂයේදී ඒ බල තුනම හම්බ වෙනවා.
මේ දෙන්නාගේ සංප්‍රයුක්තය මේ දෙන්නාගේ සංප්‍රයුක්තය සහ මෙන්න මේ බලයේ ක්‍රියාරේඛාව එකම ලක්ෂයකදී හම්බ වෙනවා. ඒ රූප සරණ ඇඳගන්න. ඔන්න ඔයගොල්ලන්ට මං රූප ක්ලාස් එකේ ටිකක් අමාරු ගණන් ටිකකුත් හදලා බලය පිළිබඳව කිසිම ගැටලුවක් නැති වෙන ගානට පන්තිය මෙහෙයුවා. අපේ වෙලාවට තමයි කොරෝනා ආවේ. නැත්තම් මේ වෙනකොට ඔයගොල්ලන්ගේ පාඩම් ගොඩක් ඉවරයි. ඊළඟට ඔයගොල්ලන්ගේ පන්තියට සැලසුම් කරලා තින්නේ ධාරා විද්‍යුතීය පාඩම. ඒකත් බලයේ පාඩම වගේ ටිකක් ලොකු පාඩමක්. ඒ ටියුට් ටික කොහොමද මම සඳුදා වගේ වෙනකොට IMS එකෙන් තියන්නම්. අපි පන්ති පටන් ගන්නකල් ඔන්ලයින් කරමු. මොනවා නමුත් බලයේ පාඩම ඉවර නෑ. අපි ඉවරයි කිව්වට මේකේ ගණන් නිතර ඔයගොල්ලන්ට හදනවා. ගණන් ටිකක් විභාග ප්‍රශ්න ගණන් ටිකක් වැඩිපුර හදලා මේ පවතින ලබාගත් දැනුම ඒක වර්ධනය කරනවා මිසක් අඩු වෙන්න ඉඩ තියන්න හොඳ නැහැ. ඒ හින්දා මම දෙන ගයිඩන්ස් අනුව හරියටම කරන්න කොහොමත් හැම අවුරුද්දෙම ගෲප් ක්ලාස් එකේ ළමයි දිස්ත්‍රික්කයේ මුල් රෑන්ක් අතර ඉන්නවා. ඒ ඔයගොල්ලෝ ඒක තහවුරු කරගන්න. හයි. ඔන්න මෙයා. ඊළඟට තියෙනවා මිනිස්සෙක් ඇවිදිනවා. මෙන්න මිනිස්සයා. මේ පැත්තටයි මිනිහා යන්නේ. මේ අත් දෙක මේක පැත්තට දාගෙන යන්න බෑනේ නේද? කොහොම හරි කවන්නේ යනවා කියලා හිතන්නකො මිනිහා මේ පැත්තට. එතකොට මෙයාගේ මේ ඉස්සරහ කකුල තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ පිටිපස්ස කකුල. මෙන්න මේ මිනිස්සයා අපි ඉස්සරහ කකුල පොඩ්ඩක් ප්‍රායෝගිකව ගෙදර ඉන්නව නම් නැගිටලා බලන්න. අපි එක කකුලක් අරන් ඉස්සරහ කකුල ඉස්සරහට තිබ්බාම ඒ කකුලෙන් අපි පොඩ්ඩක් පොළව ඉස්සරහට තල්ලු කරනවා. මඩ ගොඩකේම ඇවිදිද්දි ඉස්සලා කකුල තිබ්බා මේක ඉස්සරහටම යන්නේ එහෙම. ඇයි ඒ? ඝර්ෂණ බලය අඩුයි. එතකොට අපි මෙතනින් ඉස්සරහා කකුල තිබ්බාම මෙතෙන් නිවන් අඳිනවා මේ කකුලෙන් පොළව මත බලය. මේ බලය කකුලෙන් පොළව මත. අපි හිතලා පොළව තල්ලු කරන්නේ එහෙම කවුරුත් හිත ඇවිදින්නේ නැහැ. අඩිය තිබ්බම පොළව ඉස්සරහට බලනවා. එතකොට පොළවෙන් කරන්නේ කකුල මත පිටිපස්සට බලයක් හදනවා. මේ බලය පොළවෙන් කකුල මත. අන්න ඒක තමයි ඝර්ෂණ බලය වෙන්නේ එක කකුලකට. දැන් ඊගාවට පිටිපස්ස කකුලෙන් අපි කරන්නේ පොළව තල්ලු කරනවා පිටිපස්සට. එහෙමනම් මේ කකුලෙන් මෙන්න පොළව තල්ලු කරනවා පිටිපස්සට. එහෙනම් ඒකත් කකුලෙන් පොළව මත බලය. පිටිපස්සට අපි පොළව තල්ලු කරොත් තමයි අපි ඉස්සරහට යන්නේ. එහෙනම් අපි මෙන්න කකුල මගින් යොදනවා පොළව මත බලය. පොළවෙන් කරන්නේ ඊට ප්‍රතිවිරුද්ධව කකුල මත යොදනවා ඉස්සරහට බලයක්. මෙන්න මේ බලය මම නිල් පාටින් යන්නම්. ඒක මම දාන F2. එහෙනම් ඒක මොකන්ද? කකුලෙන් පොළව මත බලය. නෑ පොළවෙන් කකුල මත බලය. පොළවෙන් කකුල මත බලය. එහෙනම් ඉස්සරහා කකුල මත ඇති වෙනවා පිටිපස්සට ඝර්ෂණ බලයක්. පිටිපස්ස කකුලෙන් ඇති වෙනවා අපි යන පැත්තට ඝර්ෂණ බලයක්. ඔන්න ඕක තමයි කිව්වේ. දැන් මිනිහා යන දිශාවට ප්‍රතිවිරුද්ධ වෙනවා කියලා කිව්වොත් මේ බලය ගන්න පුළුවන්. හැබැයි මේ බලය මිනිහා ගමන් කරන දිශාවටමනේ තියෙන්නේ.
එහෙනම් මෙන්න මේ රූප සරණ දීලා තියෙන එක පොඩ්ඩක් පැහැදිලි කරලා ඉඳ ගන්න. බලය ඉවරමද කියලා අහනවා බලයේ පාඩමේ සිද්ධාන්ත අවසන්. අපි ගණන් මේ අද ගණන් ටික අදපුවාම ඔයගලන්ගේ ඔක්කොම ගණන් 99ක් හැදෙනවා. බලයේ පාඩමට සම්බන්ධව. ඒ ගණන් 99ම මම පන්තියේ හදනවා. හැදුවා. තව පොඩ්ඩක් දෙන්න. එතකොට සාමාන්‍ය පන්තියේ අයට වඩා ඔයගලන්ට බලය හොඳ ස්ථාවර දැනුමක් තියෙන්න ඕන. වැරදීමකින් තොරව ගාණක් හදා ගන්න. ඊට අමතරව සාමාන්‍යයෙන් අපි ගෲප් ක්ලාස් එකේ කරන ඊට පස්සේ මොකුත් කරන්න හම්බුන්නේ අර ප්‍රසන්ටේෂන් වලින් දාලා ටෙස්ට් එකක් තියෙන එකේ ඉන්න. ඒවයි මේවයි ෂෝට් පොඩි ප්‍රශ්න එනවා. ඒකට ඒ වලට ඉක්මනට උත්තර ගන්න ඕන. මිනිහා යන දිශාව ලකුණු කරගන්න. ඒක දීලා දිනවා. නැත්නම් වැරදි ආකාරයට තමයි බල ලකුණු වෙන්නේ. ඇඳගන්නකො මම ආයෙ කියලා දෙන්නම් ඉස්සලා. අපි සාමාන්‍යයෙන් මිනිස්සේ අංග විකල නෙවෙයි නම් ආබාධයක් නැත්නම් ඇවිදිනකොට ඉස්සල්ලාම තියන්නේ හීල් එක. හීල් එක කියන්නේ විලුඹ. ඊළඟට කකුලේ මෙන්න මේ ප්‍රදේශයේ තියෙනවා. අපි ඒකට කියනවා බෝල් එක කියලා. ඊළඟට අවසානයේදී තියෙන්නේ මාපට ඇඟිල්ල සහිත ප්‍රදේශය. ඒකට කියනවා ටෝ එක කියලා. එහෙමනම් මිනිස්සෙක් සාමාන්‍ය විදියට ඇවිදිද්දී කවුරුත් විලුඹ බෝලේ ඇඟිල්ල එහෙම කියන්නේ නැහැ. සාමාන්‍යයෙන් යන්නේ heel ball toe action එක. ඔක තමයි මිනිස්සෙක් ඇවිදින නිවැරදි ඉරියව්ව. එතකොට මේ තියෙන්නේ මිනිහා යන්නේ මේ පැත්තට. එතකොට අපි ඉස්සරහා කකුල තියෙනවා. පොඩ්ඩක් නැගිටලා ඉවරලා ඔය ඇඳකින් හරි පුටුවෙන් හරි නැගිටලා ඇවිදින්න පොඩි උත්සාහයක් ගන්නකො බලන්න. එතකොට අපි මේ ඉස්සරහා කකුල ඉස්සරහටමයි තියන්නේ. ඒ අපි කකුල තිබ්බාම කකුල නිකන් ඉස්සරහට ලෙස්සන්න බලනවා. කියන්නේ මේ විදිහට කකුල තිබ්බම කකුලෙන් පොළොව මත ඇති වෙනව බලයක්. දැන් බලන්නකො පොළොවට සාපේක්ෂව කකුල ඉස්සරහට ලෙස්සන්නයි හදන්නේ. පොළොවට සාපේක්ෂව කකුල ඉස්සරහට ලෙස්සන්නයි හදන්නේ. එතකොට පොළොවෙන් කරන්නේ ඊට ප්‍රතිවිරුද්ධ වැටි කරනවා ඝර්ෂණ බලය. මෙන්න මේ ඝර්ෂණ බලය මම ගන්නවා F එක. එමනම් ඔය නිල් පාටට දැම්මේ පොළොවෙන් කකුල මත ඇති වෙන ඝර්ෂණ බලය. රතු පාටට තියෙන්නේ කකුලෙන් පොළොව මත ඇතිවන බලය. කකුලෙන් පොළොව මත ඇතිවන බලය. දැන් බලන්නකො යද්දී පිටිපස්සෙන් දින කකුලෙන් අපි කරන්නේ පොළොව පිටිපස්සට තල්ලු කරනවා. පිටිපස්සෙන් දින කකුලෙන් පොළොව පිටිපස්සට තල්ලු කරනවා. අපි නිකන් පය ඉක්මන් කරලා යනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය ගමනක් එහෙම යද්දී උදේ බස් එකට එහෙම යද්දී අම්මයි තාත්තයි කට්ටියම යනවා කියලා හිතන්නකෝ. බස් එකේ යන්න හරි කෝච්චිය යන්න හරි. එතකොට තාත්තා කියනවා නේද පොඩ්ඩක් පය ඉක්මන් කරලා આવොත් හොඳයි කියලා. එතකොට අපි පිටිපස්සේ කකුලෙන් ගොඩක් ගැම්ම අරගෙන වේගයෙන් යන්න බලන්න. එතකොට බලන්න එතකොට අපි කකුලෙන් පිටිපස්ස කකුලෙන් පොළොව පිටිපස්සට තල්ලු කරන්නේ. එහෙනම් මෙන්න අපි පිටිපස්ස කකුලෙන් පොළොව මත යොදනවා බලන්න. පිටිපස්ස කකුලෙන් පොළොව මත යොදනවා බලන්න.
පොළවෙන් කරන්නේ දැන් කකුල යන්නේ මෙහාට. පිටිපස්ස කකුල දැන් අපි ඉස්සරහට ගියාට පිටිපස්ස කකුල යන්නේ පිටිපස්සට. එතකොට කකුල මත පොළවෙන් යොදන බලයක් මෙන්න යොදන බලය ඉස්සරහට F2. එහෙනම් මේ F1 සහ F2 කියන්නේ මිනිහාගේ කකුල මත යෙදෙන ඝර්ෂණ බල. මිනිහාගේ කකුල මත යෙදෙන ඝර්ෂණ. කාට හරි අපැදිලිතාවයක් තියෙනවා නම් අර රූපේ ගාමින් මේකත් පොඩ්ඩක් යන්න ගන්න. මොකද ඒ රූපෙම තමයි මම මේ ආයන්නේ. ඊළඟට අපි බලමු ලොරියක් දීලා දෙනවා. ලොරියක් දීලා දෙනවා. සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්නවා ලොරි එක කැරකෙන්නේ පිටිපස්ස රෝදේ තමයි එන්ජින් එකෙන් කරකවන්නේ. ලොරි එක පිටිපස්ස රෝදේ තමයි එන්ජින් එකෙන් කරකවන්නේ. ලොරිය ගමන් කරනවා මේ දිශාවට. ලොරිය මේ දිශාවට ගමන් කරනවා. එතකොට මේ ලොරිය රෝදේ මේ පැත්තටනේ කරකවෙන්නේ. මේ පැත්ත. මෙයක් කරකවෙන්නේ මේ පැත්තට. ලොරියේ රෝදේ මගින් පොළොව මත යොදනවා පිටිපස්සට බලයක්. මෙන්න පොළොව මත යොදනවා ලොරියේ රෝදයෙන් බලයක්. මේක අපිට හොඳට හිතා ගන්න පුළුවන් අපි මඩ ගොඩක තියෙන වාහනයක් එහෙම තල්ලු කරන්න ගියොත් එහෙම අපි වස්තුව තල්ලු කරද්දී රෝදේ කරගෙනව ඉස්සරහට රතේ තල්ලු කරද්දී රෝදේ ගෑවිලා දින මඩේම ඔක්කොම අපේ ඇඟට තමයි එන්නේ. කියන්නේ රෝදේ මගින් පොළොව මත යොදනවා පිටිපස්සට බලය. එතකොට පොළොව මගින් රෝදේ මත යොදනවා ඊට ප්‍රතිවිරුද්ධව බලය මම ඒක ගන්නවා ඝර්ෂණ බලය විදියට. මේ කළු පාටින් නම් මේ ඝර්ෂණ බලය F. මේ රෝදේ ඉස්සරහටනේ කරකවෙන්නේ මේ පැත්තටයි කරකවෙන්නේ. එතකොට එයා ඒ පැත්තට කරකවන්න වෙන කොයින්වත් බලයක් නැහැ. එහෙනම් පොළවෙන් යොදනවා පිටිපස්සට බලය ඒක F2. එහෙනම් මෙන්න පිටිපස්ස රෝදේ මත ඉස්සරහට බලයක් ඉස්සරහ රෝදේ මත පිටිපස්සට බලයක් දෙනවා. මේ අවස්ථා දෙකේදීම මේ ඉස්සරහට තියෙන බලය වැඩි නිසා වස්තුව ඉස්සරහට චලිත වෙනවා. මෙන්න රූප සරණ දෙක ගන්න. මෙයා තමයි එන්ජින් එකකින් කරකවන රෝදේ. මේ රෝදේ එන්ජින් එකකින් කරකවන්නේ නැහැ. මිනිහාගේ ඇවිදින රූපේ මම බර ලකුණු කරේ නැහැ. මොකද එතකොට ඒක කියපු දෙයට වඩා සංකීර්ණ වෙනවා. මෙතනින් ප්‍රතික්‍රියා බලයක් එනවා, මෙතනින් ප්‍රතික්‍රියා බලයක් එනවා. ස්කන්ධය අපිට බෙදලා ගන්න වෙන්නේ. සාමාන්‍යයෙන් අපි ගණන් වලදී එහෙම ගන්නෙ නැහැ. අපි ගණන් වලදී මිනිහාගේ ස්කන්ධය තිබොත් මිනිහාගේ ස්කන්ධයේ ගුරුත්ව කේන්ද්‍රයෙන් 15ට mg කියලා ගන්නවා. ප්‍රතික්‍රියා බලය r කියලා මේ විදිහට ගන්නවා. ගැටලුවට අවස්ථාව අනුව අපිට මෙතන ප්‍රතික්‍රියා බල සලකන්න උනොත් සලකනවා. මෙතන ප්‍රතික්‍රියා බල සලකන්න උනොත් සලකනවා. මෙතනත් එහෙමයි. මේ වස්තුවේ බර ක්‍රියාත්මක වෙන්නේ ගුරුත්ව කේන්ද්‍රයෙන් කියලා සලකලා ගන්නවා. අවශ්‍ය වුණොත් මේ අවස්ථාවල ප්‍රතික්‍රියා බල වෙන වෙනම ගණනය කරනවා. එච්චර සංකීර්ණ ප්‍රශ්න අපෙන් අහන්නේ නැහැ සාමාන්‍යයෙන්. right. දැන් බලමු ඝර්ෂණය කෙරෙහි බලපාන සාධක. මෙන්න මේ ඝර්ෂණය අපි ගණනය කරන්නේ F සමානයි μ r කියලා සමීකරණයකින්. ඒකේ එහා පැත්තේ තියෙනවා
ඝර්ෂණය කෙරෙහි බලපාන සාධකයක් තියෙනවා. මෙන්න මේ ස්පර්ශිත පෘෂ්ඨවල ස්වභාවය. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම යම්කිසි අපි ගාව සෙරෙප්පු දෙකක් තියෙනවා. සෙරෙප්පු දෙකේ අඩිය ගෙවිලා හොඳටම. එතකොට ඒක ලෙස්සන්න තියෙන ස්වභාවය වැඩි. හැබැයි අලුත් සෙරෙප්පු දෙකක් නම් ඒක ලෙස්සන්න තියෙන ස්වභාවය අඩුයි. ඒ කියන්නේ ස්පර්ශිත පෘෂ්ඨවල ස්වභාවය බලපාන. ඊට අමතරව පොළවෙන් ඇතිවන ප්‍රතික්‍රියා බලය බලපාන. එහෙනම් බලන්න ඝර්ෂණය කෙරෙහි බලපාන සාධක පළවෙනි එක ලියා ගන්න. පෘෂ්ඨය මගින් ඇති කරනු ලබන ප්‍රතික්‍රියා බලය. පෘෂ්ඨය මගින් ඇති කරනු ලබන ප්‍රතික්‍රියා බලය. පෘෂ්ඨය මගින් ඇති කරනු ලබන ප්‍රතික්‍රියා බලය. දෙවෙනි එක ස්පර්ශිත පෘෂ්ඨවල ස්වභාවය. ස්පර්ශිත පෘෂ්ඨවල ස්වභාවය. right ඔය 48 වෙනි පිටුවේ තියෙන කොටස අතහැරලා එන්නකෝ 49 වෙනි පිටුවට. 49 වෙනි පිටුවට. රළු පෘෂ්ඨයක් මත තබා දෙනවා වස්තුවක්. රළු පෘෂ්ඨයක් මත තබා ඇති වස්තුවක් කිසියම් දිශාවකට චලිත කරවීමට උත්සාහ කිරීමේදී බිහිවන ඝර්ෂණ බලයේ දිශාව සෑම විටකදීම වස්තුවේ චලිතයක් සිදුවේ දිශාවට ප්‍රතිවිරුද්ධ වෙනවා කියලා දීලා තියෙනවා. right දැන් බලන්නකෝ මෙන්න මෙතන මේ දීලා තියෙන රූපසරාණ්ඩ අනුවයි ওই ප්‍රකාශය දීලා තියෙන්නේ. නැත්තම් මිනිහා වල ඇවිදින එකට එම කොලංගු වෙන්නේ නැහැ. මෙන්න පළවෙනි අවස්ථාව. මෙතන බාහිර බලයක් නැහැ මෙයා මත. බාහිර බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එහෙනම් මෙතන ඇත්තටම ඝර්ෂණ බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද වස්තුවක් චලිත වෙනකොට හෝ චලිත වීමට උත්සාහ කරන විට තමයි වස්තුව මත ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් එතන යටින් ලියන්න පුළුවන් F සමානයි බිඳුව කියලා දාලා ඉඳන් ලියා ගන්න. වස්තුව නිශ්චල. වස්තුව නිශ්චල. බලන්නකො දෙවෙනි ගානට එනකොට එතන බාහිර බලය නිව්ටන් එකක් දක්වා වැඩි කරලා දෙනවා. බාහිර බලය නිව්ටන් එකක් දක්වා වැඩි කරලා තියෙනවා. බලන්න දීලා තිනවා පහත රළු පෘෂ්ඨය මගින් වස්තුවක් මත ඇති කළ හැකි උපරිම ඝර්ෂණ බලය නිව්ටන් 10යි. එහෙනම් මෙයා එකක් ඇති කරනකොට මෙයාට ඇති කරන්න පුළුවන් උපරිම බලය ඝර්ෂණ බලය නිව්ටන් 10ක් වෙනවා. පොළොව මගින් මෙයා මත ඇති කරන්න පුළුවන් උපරිම ඝර්ෂණ බලය නිව්ටන් 10ක් වෙනවා. හැබැයි අපි බාහිරින් නිව්ටන් එකක බලයක් වදද්දී මෙයා කීයටවත් 10ක් වෙන්න බෑ. 10ක් වුණොත් මොකද වෙන්නේ? 10 අඩු කිරීම එක කියන්නේ 9ක් තියෙනවා මේ පැත්තට. ඒ වුණොත් අපි බලය යොදනවා මේ දිශාවට වස්තුව මෙහෙට ගමන් කරනවා. එතකොට ඒවා අපිට සාමාන්‍ය විද්‍යාවෙන් පැහැදිලි කරන්න බැරි වෙනවා නිව්ටනීය යාන්ත්‍ර විද්‍යාවෙන්. එතකොට ඒවා පැහැදිලි කරන්න වෙන්නේ හොල්මන් කියලා. ඇයි ඉතින් බලය යොදනකොට මෙහෙට මේක මෙහෙට චලිත වෙනවා. ඒ නිසා මෙයාට දෙන්න පුළුවන් උපරිම බලය 10ක් වුණාට මෙයා මේ බාහිර බලයට සමාන බලයක් ඝර්ෂණීය ලෙස ඇති කරනවා. බාහිර බලයට සමාන බලයක් ඝර්ෂණීය ලෙස ඇති කරනවා. එහෙනම් මෙන්න ඝර්ෂණ බලයකයි මේ අවස්ථාවේ වස්තුව මොකද වෙන්නේ? නිශ්චල. වස්තුව නිශ්චල වෙනවා.
ඇඳ ගන්න දෙවෙනි රූප සටහන. මෙතන දැන් නිව්ටන් 10ක් වෙනවා. නිව්ටන් 10ක් වෙනවා. තුන්වෙනි අවස්ථාවේදී. බාහිර බලය නිව්ටන් 10ක් වෙනවා. දැන් අපිට කියනවා පෘෂ්ඨය මගින් වස්තුව මත ඇති කළ හැකි උපරිම ඝර්ෂණ බලය නිව්ටන් 10යි. එහෙනම් මෙන්න මෙයා මෙතෙන්දි දෙනවා උපරිම ඝර්ෂණ බලය. ඒක නිව්ටන් කීයද? 10යි. එහෙනම් බාහිර බලය ක්‍රමයෙන් වැඩි කරගෙන යද්දි ඝර්ෂණ බලය වැඩි වෙනවා. ඒකල දෙන උපරිම ඝර්ෂණ බලය කීයක් වෙනවද? නිව්ටන් 10ක්. එතකොට වස්තුව අපි කියනවා දැන් චලිත වෙන්න ඕන වෙන අවස්ථාවේදී එන්නේ අපි කියනවා ඒකට සීමාකාරී ඝර්ෂණ බලය කියලා. සීමාකාරී ඝර්ෂණ බලය. මෙන්න මේ සීමාකාරී ඝර්ෂණ බලය තමයි උපරිම ඝර්ෂණ බලය වෙන්නේ. සීමාකාරී ඝර්ෂණ බලය තමයි උපරිම ඝර්ෂණ බලය වෙන්නේ. ඒ උපරිම ඝර්ෂණ බලය ඉක්මවලා බාහිර බලය වැඩි කරොත් වස්තුව අනිවාර්යෙන් චලිත වෙනවා. හැබැයි සීමාකාරී ඝර්ෂණ බලය අවස්ථාවෙත් වස්තුව මොකද වෙන්නේ? නිශ්චලයි. වස්තුව නිශ්චල වෙනවා. එහෙනම් ලකුණු කරගන්න එතන නිව්ටන් 10යි ඝර්ෂණ බලය බාහිර බලයට සමානයි. වස්තුව නිශ්චලයි. එතන පොඩ්ඩක් රූප සරණ ගාවින්ම ලියා ගන්න. මේ උපරිම ඝර්ෂණ බලයයි. මේ උපරිම ඝර්ෂණ බලයයි. ඊළඟට අපි මේ බලය නිව්ටන් 10.5ක් දක්වා වැඩි කරනවා. බාහිර බලය නිව්ටන් 10.5ක් දක්වා වැඩි කරනවා. බාහිර බලය නිව්ටන් 10.5ක් දක්වා වැඩි කරනවා. එහෙම වැඩි කරද්දී මෙන්න මේ සීමාකාරී ඝර්ෂණ බලයට වඩා බාහිර බලය මොකද වෙන්නේ? වැඩි. සීමාකාරී බලයට වඩා ඝර්ෂණ බලය වැඩි. හැබැයි මෙතෙන්දී ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙනවා. ඒ බලය F කියන එක අනිවාර්යයෙන්ම මේ උපරිම බලයට වඩා අඩු වෙනවා. එහෙනම් F වලගේ අඩු වෙනවා 10ට වඩා. ඒ අවස්ථාවේදී ක්‍රියාත්මක වෙන බලයට අපි කියනවා ගතික ඝර්ෂණ බලය කියලා. මේ අවස්ථාවේදී ක්‍රියාත්මක වෙන ඝර්ෂණ බලයට කියනවා ගතික ඝර්ෂණ බලය කියලා. ගතික ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙන අවස්ථාවේදී වස්තුව මොකද වෙන්නේ? චලිත වෙනවා. වස්තුව චලිත වෙනවා. එඳ ගන්න රූප සරණ 10ට වඩා අඩුයි වස්තුව චලිත වෙනවා. දැන් රට වහලා තිබ්බා, ඉස්කෝල වහලා තිබ්බා, ටියුෂන් වහලා තිබ්බා. ඒ ඔක්කොම පැත්තකින් තිබ්බත් විභාගයේ ඔක්තෝබර් 4 වෙනිදා පැවැත්වෙනවා. ඉතින් සිලබස් එක තාම ඉවර කරගත්තේ නැති අය ඉන්නවා. ඒ අය එතකොට මේ සැරේ විභාගය ගැන අදහස් දැනටමත් අතහැරලා ඕගොල්ලොන්ගේ එක්ක විභාගයට එන්න ඉඩ තියෙනවා. ඒ වගේම මේ සැරේ වැඩිපුර ප්‍රමාණයක් මැත්ස් කරපු අය, ඔන්ලයින් අධ්‍යාපනය තුල අතරමං වෙච්ච අය ඔක්කොමලා ලබන වෘද්දේ ඔයගොල්ලොත් එක්ක විභාගයේ සඳහා පෙනී සිටින්න එනවා. එතකොට තමන්ගේ ස්ථානයේ රැක ගැනීම සඳහා කොරෝනා නෙමෙයි, තව දැන් ඉන්දියාවෙන් එනවනේ සිකා කියලා එකක්ද කොහෙද? සිකා හරි ඔක්කොම මොනවාවත් තමන් කරන දේ කරගෙන යන්න වෙනවා.
විභාගයක් කියන එක ඕනවට වඩා කල් දෙමීමක් රජයකට කරන්නත් බෑ. ඉතින් එතකොට කවුරු කොහොම තීන්දුව తీරන ගත්තත් අවසානයේදී ප්‍රතිවිපාකය හොඳ වෙන්නත් පුළුවන් නරක වෙන්නත් පුළුවන්. භුක්ති විඳින්න වෙන්නේ ඔයගොල්ලොන්ටම තමයි. ඒ නිසා කෝකටත් ටිකක් වැඩිපුර මහන්සි වෙලා වැඩ කරන්න. ඔයගොල්ලන්ගේ පන්තිය අපිට පටන් ගන්න වෙන්නේ කොහොමත් රිවිෂන් එකත් එක්කම තමයි. රිවිෂන් එකත් එක්කම තමයි පන්තිය පටන් ගන්න වෙන්නේ. ඒ නිසා උපරිමයෙන් වැඩ කරන්න කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. රයිට් එන්න බලන්න අතෑරලා අප පිටුව 48. ස්ථිතික ගර්ණන බලය කියලා තියෙන එක අදාගන්න ඝර්ෂණ බලය කියලා. සීමාකාරී ගර්ණන කියලා තියෙන එකත් ඝර්ෂණ අනිත් එකත් ඝර්ෂණ බලය කියලා හදාගන්න. ලියා ගන්න ස්ථිතික ඝර්ෂණ බලය කියන එක. යම් වස්තුවක් මත බාහිර බලයක් ක්‍රියාත්මක වීමේදී එහි චලිතය වළක්වනු පිණිස වස්තුව මත ඇති කරනු ලබන ප්‍රතිරෝධී බලයයි. එතකොට මේ ස්ථිතික ඝර්ෂණ බලයේ බාහිර බලයත් එක්ක ක්‍රමයෙන් මොකද වෙන්නේ? වැඩි වෙනවා. නියමෝ මේ බාහිර බලය ඉහළ නංවන ලබන විට වැඩි කරනු ලබන විට ක්‍රමයෙන් වැඩි වේ. බාහිර බලය වැඩි කරනු ලබන විට ක්‍රමයෙන් වැඩි වේ. නමුත් වස්තුව චලිත නොවේ. එන්න සීමාකාරී ඝර්ෂණ බලය. යන්නේ එතන වස්තුව මත ක්‍රියා කළ හැකි උපරිම ඝර්ෂණ බලයයි. මේදී වස්තුව චලිත වීමට ආසන්නම අවස්ථාවේ පවතී. නමුත් නිශ්චලය එන තුන්වෙනි අවස්ථාව ගතික ඝර්ෂණ බලය. නියමු
වස්තුව චලිත වන විට චලිතයට ප්‍රතිවිරුද්ධව ඇතිවන ඝර්ෂණ බලයයි. වස්තුව චලිත වන විට චලිතයට ප්‍රතිවිරුද්ධව ඇතිවන ඝර්ෂණ බලයයි. මෙය සීමාකාරී ඝර්ෂණ බලයට වඩා අඩු අගයක් ගනී. මේ සීමාකාරී ඝර්ෂණ බලයට වඩා අඩු අගයක් ගනී. එන්න ඝර්ෂණ සංගුණකය එයා පැත්තේ පිටුවේ 49 ඝර්ෂණ සංගුණකයේ මියු. බලන්න එතන පෘෂ්ඨ දෙක අතර ඝර්ෂණ සංගුණකයේ මියු අර්ථ දක්වනු ලබන්නේ එම පෘෂ්ඨ දෙක අතර අභිලම්බ ප්‍රතික්‍රියාව සීමාකාරී ඝර්ෂණ බලයට දක්වන අනුපාතය ලෙස. එතකොට මෙතෙන්දී වස්තුව මත අපි ගත්තොත් බාහිරින් P කියලා බලයක් ක්‍රියාත්මක වෙනවා කියලා. ඒ බලයට ප්‍රතිරෝධී ලෙස ක්‍රියාත්මක වෙනවා ඝර්ෂණ බලය එක සීමාකාරී ඝර්ෂණ බලය වෙනවා. වස්තුවේ ස්කන්ධය M නම් පහළට mg එයාම අභිලම්බ ප්‍රතික්‍රියාව R වෙනවා. එහෙනම් මෙතන mu ඝර්ෂණ සංගුණකය දක්වනු ලබන්නේ බලන්න එම පෘෂ්ඨ දෙක අතර අභිලම්බ ප්‍රතික්‍රියාව සීමාකාරී ඝර්ෂණ බලයට දක්වන අනුපාතය ලෙස. එහෙනම් අභිලම්බ ප්‍රතික්‍රියාව සීමාකාරී ඝර්ෂණ බලයට දක්වන අනුපාතය ලෙස. එහෙනම් මෙතනින් එන සමීකරණය F සමානයි mu r. එහෙනම් මේ සමීකරණය අපිට ප්‍රධාන අවස්ථා දෙකක් අඳුන ගන්න පුළුවන්. එකක් තමයි වස්තුවක් නිශ්චල විට F සමානයි mu r. එතෙන්දී අපි දාන මියුට කියනවා S static. එතන ඉංග්‍රීසියෙන් කියන්නේ static coefficient of friction කියන. ස්ථිතික ඝර්ෂණ සංගුණය. චලිත වන අවස්ථාවේදී F සමානයි mu r තමයි. හැබැයි ඒක අපි දක්වන්නේ mu d dynamic coefficient of friction කියන. mu d ගතික ඝර්ෂණ සංගුණය. එහෙනම් ලියා ගන්න කොටුව ඇතුලේ මෙහා ලියලා ඒකේ අවස්ථා දෙක වස්තුවේ සීමාකාරී චලිත නොවන අවස්ථාව ගතික අවස්ථාව චලිත වන අවස්ථාව. එම් වලට ගැටළු අංකය 95. ගැටළු අංකය 95. තිරස් තලයක් මත ඇති A හා B ගණක දෙකක් ස්කන්ධ පිළිවෙලින් 5 කිලෝග්‍රෑම් හා 3 කිලෝග්‍රෑම් වෙනවා.
මෙන්න A වස්තුව මෙන්න B වස්තුව. A හා B වස්තු දෙකක්. එකක් කිලෝග්‍රෑම් 5ක් වෙනවා අනික කිලෝග්‍රෑම් 3ක් වෙනවා. මෙන්න තලය. A වල ස්කන්ධයේ කිලෝග්‍රෑම් 5යි. මෙයා 3යි කිලෝග්‍රෑම්. කියලා දීලා තියෙනවා. ඒ හා තලය අතර ඝර්ෂණ සංගුණකේ 0.4යි. මෙන්න මෙතන mu සමානයි 0.4යි. මෙතන mu සමානයි B හා තලය අතර 0.5යි. නිව්ටන් 75ක තිරස් බලයක් A මත යොදනවා. නිව්ටන් 75ක තිරස් බලයක් A මත යොදනවා. A හා B අතර ඝනක අතර ප්‍රතික්‍රියාව මෙයාව තල්ලු කරනවා කියලා හිතමු P1 කියලා බලයකින් P කියලා බලයකින් මෙයාව තල්ලු කරනවා P කියලා බලයකින්. හරි. අන්තිමව බලන්න මම ගුරුත්වාකර්ෂණ බල ඝර්ෂණ බල ලකුණු කරේ නැහැ. නිදහස් බල රූප සටහන් දෙකක් මේ වස්තු දෙක සඳහා. මේක අපි හිතමු පොදුවේ A කියලා තරණයකින් තරණය වෙනවා. වස්තු දෙකම. අනින්න බලන්න නිදහස් බල රූප සටහන් දෙක. නිදහස් බල රූප සටහනකදී අපි එක් වස්තුව මත සියලුම බල ලකුණු කරනවා. දැන් ඔතෙන්දී Taman ලකුණු කරන රූප සටහනේ බලයක අඩුපාඩුවක් වුණොත් එම අනිවාර්යයෙන්ම ගාන වරදිනවා. මෙයා ඒ වස්තුව මත කිලෝ 5යි නම් නිව්ටන් 50යි. එයා මත ප්‍රතික්‍රියා බලය ගන්නවා මං R1 කියලා. මෙයා 3යි හින්දා එයාගේ නිව්ටන් 30යි. ප්‍රතික්‍රියා බලය ගන්නවා R2 කියලා. ඔන්න බර සහ ප්‍රතික්‍රියා බල ලකුණු කරා. මෙන්න මෙයා මත බාහිර බලය නිව්ටන් 75. මෙයාව P බලයකින් තල්ලු කරද්දී B වස්තුව මගින් ඒව තල්ලු කරනවා P බලයකින්. ඒ වස්තුව මගින් B ව තල්ලු කරනවා P බලයකින්. ඒ වස්තුව මගින් B ව තල්ලු කරනවා P බලයකින්. දැන් බලන්න මේ පෘෂ්ඨයේ රළුයි. ඝර්ෂණ සංගුණකේ දීලා තිනවා. නම් මෙයා මෙහෙට තල්ලු කරන්න යද්දී මේ වස්තුව මත පොළවෙන් ඇති වෙනවා ඝර්ෂණ බලය මං ගන්නවා F1 කියලා. මෙයාව තල්ලු කරන්න මොන නමුත් මෙයා බීට් යන්න ලෑත් වෙනවා දකුණු පැත්තට. එතකොට පොළවෙන් දෙනවා ඝර්ෂණ බලය F2. ඔන්න ඝර්ෂණ බල ලකුණු කරා. දැන් බලන්න ඔයගොල්ලන්ගේ මේ නිදහස් බල රූප සටහන් දෙක හරිද කියලා. හරි නම් ඉතින් හරියටම හරි. ගැටලුවක් නැහැ. අඩුපාඩු තියෙන අය හදා ගන්න. ඒ වගේම හොඳට බලන්න ඒ බහුවර්ණයේ සඳහා අපිට හම්බෙන්නේ විනාඩි 2ක් වගේ කාලයක්. අහන්නේ A සහ B ඝනක අතර ප්‍රතික්‍රියාව. A සහ B ඝනක අතර ප්‍රතික්‍රියාව කියන්නේ මොකක්ද? P වලගේයි අහන්නේ.
A සහ B ඝන අතර ප්‍රතික්‍රියාව කියන්නේ P වලගේ තමයි යහන්නේ. එහෙමනම් මෙතෙන්දි මෙන්න මේ P වලගේ හොයන්න එක්කෝ A අල්ල ගන්න ඕනේ එහෙම නැත්නම් B අල්ල ගන්න ඕනේ. හැබැයි අපිට වඩාත් ලේසි B අල්ල ගන්න. හේතුව එතන තියෙන්නේ බල දෙකයි මේ පැත්තට තියෙන්නේ. මෙතන ගත්තාම බල තුනක් තියෙනවා. මොනවා නමුත් අපිට හොයා ගන්න වෙනවා පද්ධතියේ පොදු ත්වරණය. එහෙම නැතුව කිසි දෙයක් කරන්න බෑ. එහෙනම් මෙයා A කියලා ත්වරණයකින් යනවා නම් මෙයාත් A කියලා ත්වරණයකින් යනවා. එහෙනම් මෙයාගේ ත්වරණයත් A මෙයාගේ ත්වරණයත් A. ඒ හොයන්න අපි දන්නවා පද්ධතියටම දානවා f සමානයි m. අපි කිව්වේ gediya පිටින් f සමානයි m දානවා කියලා. gediya පිටින් f සමානයි m දාද්දි මේ p නම් කැපිලා නැහැ. හැබැයි මෙතන තියෙනවා ඝර්ෂණ බලයක්. ඒක f1. මෙයාමද තියෙනවා ඝර්ෂණ බලයක්. ඒක f2. එහෙනම් චලිත දිශාවට තියෙන බලය 75. විරුද්ධ වෙනවා ඝර්ෂණ බලය f1 සහ ඝර්ෂණ බලය f2. එහෙනම් මෙයා ත්වරණේ නෙවෙන්නේ. එහෙනම් අපිට මේ දීලා තියෙන ඝර්ෂණ සංගුණක ආධාරයෙන් හොයන්න ඕනේ මොකද්ද? ඝර්ෂණ බලයන් වන F1 සහ F2. එහෙමනම් ලියමු. උත්තරේ හදලා දාලා තියෙනවා සමහරක් අය. ලියමු මේ විදිහට. එක් එක් වස්තුව මත ක්‍රියාත්මක වන ඝර්ෂණ බලයන් සෙවීමට. එක් එක් වස්තුව මත ක්‍රියාත්මක වන ඝර්ෂණ බලයන් සෙවීමට. මං හිතන විදිහට උත්තරය ආවේ කින්සුඩ් එකෙන්. ඔව්ද මිගාර? ඔව්. අනිත් ඉස්කෝලත් තරගයක් දෙන්න ඕන. right. එහෙනම් f සමානයි mu r තමයි මම භාවිතා කරන්නේ. f සමානයි mu r. එහෙනම් f1 සමානයි mu මෙතන r1. එහෙනම් f1 සමානයි mu මෙතන 0.4යි. r1 කියන්නේ නිව්ටන් 50ක් වෙනවා. දැන් මේව මම ආයෙ සරලව කියලා දෙන්නේ නැහැ. මොකද මෙහා සිරස්ව සමතුලිතයි. එහෙනම් r1 නිව්ටන් 50. එහෙනම් දශම ස්ථානයේ කියපුවම පස්සරක් අතර කීයද? 20යි නිව්ටන්. ඔන්න F1 හොයාගත්තා නිව්ටන් 20යි. F1 ගෙවුවා නිව්ටන් 20යි. ඔය විදියටම හොයනවා F2. F2 සමානයි mu R2 වෙන්න ඕන. F2 සමානයි mu R2. එහෙනම් එතන mu වලගේ කීයද? 0.5යි. R2 කියන්නේ නිව්ටන් 30ක් වෙනවා. දශම ස්ථානයේ අයින් වුණාම එහෙනම් එතන නිව්ටන් 15ක් එනවා. F2. F2 නිව්ටන් 15ක් වෙනවා. F2 නිව්ටන් 15ක් වෙනවා. right. දැන් එනම් අපි පද්ධතියේ ත්වරණේ නම් ඒ හොයන්න පද්ධතියටම දාන f සමානයි m. එහෙනම් ලියමු. පද්ධතියේ ත්වරණේ a සෙවීමට. පද්ධතියේ ත්වරණේ a සෙවීමට. පද්ධතියටම f සමානයි m. පද්ධතියටම f සමානයි m. දාන්න බලන්න පද්ධතියටම f සමානයි m. එනම් බලන්නකො පද්ධතිය චලිත කරන්න දායක වෙන්නේ
නිව්ටන් 75. පද්ධතිය ජඩ කරන්න දායක වෙන්නේ නිව්ටන් 75. එයාට ප්‍රතිවිරුද්ධ වෙනවා 20 සහ කීයද? 15. 20 සහ 15. එහෙනම් 20 ධන 15 සමානයි මේ දෙන්නාගේ ස්කන්ධය 5 ධන 3. තරණේ තරණේ 5ක් කියලා දාලා තිනවා. තරණේ එහෙනම් මෙතන 75 අඩු කිරීම 20යි 15යි කියන්නේ 35. 5යි 3යි 8යි a. 5න් 5 බිඳුවයි 40යි 8යි a. එන ඒ වල ගේනවා 5ක්. ඒ වල අගේනවා 5ක්. ඒ වලගේ 5යි ms ඍණ 2. ඒ වල ගේනවා 5ක්. එහෙනම් අපි පොදු තරණය ගත්තා a 5යි. පොදු තරණය 5යි. දැන් බලන්න p හොයන්න අපිට ලේසියෙන් අල්ල ගන්න පුළුවන් කාවද? b පමණක්. මේ අල්ලගත්තත් පුළුවන් අපි ඊට වඩා ලේසි මේ අල්ල ගන්න. එහෙනම් ලියමු. ප්‍රතික්‍රියා බලය p සෙවීම සඳහා ප්‍රතික්‍රියා බලය p සෙවීම සඳහා b ට පමණක් f සමානයි ma යොදමු. b ට පමණක් f සමානයි ma යොදමු. b ට පමණක් f සමානයි ma. එහෙනම් b මත තියෙන බලය මොකක්ද? p. ඒකෙන් අඩු වෙන්න ඕනේ ඝර්ෂණ බලය F2. ඒක තමයි ප්‍රතිවිරුද්ධ වෙන්නේ. සමාන එයාගේ ස්කන්ධය 3යි ත්වරණය දැන් අපි එවුවා 5. ත්වරණය එවුවා 5. එහෙනම් P අඩු කිරීම F2 කියන්නේ කීයද? 15. සමානයි 3 වරක් 5 15. එහෙනම් මෙතන මේ 15 එහාට ගියපුවම p වලගේ 15 15 නිව්ටන් 30ක් වෙනවා. නිව්ටන් 30ක් වෙනවා. ඔන්න a හා b අතර ප්‍රතික්‍රියා බලය. අනු 6 වෙනි ගානට උතන ඊට මදි. එන්න වෙන පිටුවක් ගන්න කොලයක් ගන්න. එයි 96 වෙනි ගාන එන්න බලන්න. උපසරාණක් අඳින්න බලන්න ගාන කියලා දීලා තියෙන විදිය. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 2ක් වන ඍජුකෝණාශ්‍රාකාර ලී කුට්ටියක් රළු තිරස්තරයක් මත තියලා තියෙනවා. මෙන්න ඍජුකෝණාශ්‍රාකාර ලී කුට්ටිය. එයාගේ ස්කන්ධයේ කිලෝග්‍රෑම් 2යි. ලී කුට්ටිය සහ තලය අතර ස්ථිතික ඝර්ෂණ සංගුණකේ 0.35යි. mu s දීලා තියෙනවා 0.35. ගතික ඝර්ෂණ සංගුණකය කියන්නේ mu d.
mu s දාන්නේ අපි වස්තුව චලිත නොවන අවස්ථාවේ. mu d දාන්නේ වස්තුව චලිත වන අවස්ථාවේ. එයා 0.3. මෙයා මත අපි බල ලකුණු කරොත් එහෙම නිව්ටන් 20යි ගුරුත්වාකර්ෂණ බලය. ප්‍රතික්‍රියා බලය ආරුත් නිව්ටන් 20ක්ම වෙනවා. මේක එතන දාන්න උවමනාවක් නැහැ. නමුත් ආරුත් නිව්ටන් 20ක්ම වෙනවා. බලන්න පළවෙනි කොටස. තලය මගින් ලී කුට්ටිය මත යොදන අභිලම්බ ප්‍රතික්‍රියාව. තලය මගින් ලී කුට්ටිය මත යොදන අභිලම්බ ප්‍රතික්‍රියාව. එහෙනම් ඒකට අපි සලකන්නේ වස්තුවේ සිරස් සමතුලිතතාවයට ඉහළට බල සමානයි පහළට බල. වස්තුවේ සිරස් සමතුලිතතාවයට ඉහළට බල සමානයි පහළට. මොනවාද ඉහළට තියෙන බලය? R. පහළට තියෙන බලය කියන්නේ නිව්ටන් 20යි. එහෙනම් R ලගේ නිව්ටන් 20ක් වෙනවා. R ලගේ නිව්ටන් 20ක් වෙනවා. ඊළඟට අහනවා දෙවෙනි කොටසෙන් ලී කුට්ටිය මත ක්‍රියා කළ හැකි උපරිම ඝර්ෂණ බලය කොච්චරක්ද කියලා. ලී කුට්ටිය මත ක්‍රියා කරන්න පුළුවන් උපරිම ඝර්ෂණ බලය කොච්චරක්ද කියලා. අපි දන්නවා උපරිම ඝර්ෂණ බලය කියන්නේ සීමාකාරී ඝර්ෂණ බලය. උපරිම ඝර්ෂණ බලය කියන්නේ සීමාකාරී ඝර්ෂණ බලය. එහෙනම් සීමාකාරී ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙන්නේ ස්ථිතික ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙනවා. එහෙනම් මේක අපි ගන්නවා F සමානයි mu SR කියලා. එහෙනම් දෙවෙනි කොටස F සමානයි mu ස්ථිතික ඝර්ෂණය SR. F සමානයි mu SR. එවනම් මෙතන F ලගේ සමානයි mu S 0.35. R ලගේ කියන නිව්ටන් 20. R ලගේ නිව්ටන් 20. එහෙනම් මේ එක දශම ස්ථානයක් මෙතෙන්ද ගලලා බිඳුව ගන්නවා 3.5 දෙකෙන් වලටම නිව්ටන් කීයක් වෙනවද? 7ක් වෙනවා. නිව්ටන් 7යි. එහෙනම් මෙයා මත ක්‍රියාත්මක වෙන උපරිම ඝර්ෂණ බලය නිව්ටන් 7යි. ඊළඟ කොටසින් අහනවා පහත එක් එක් තිරසැදීම් බලයන් ලී කුට්ටිය මත ක්‍රියා කරන විට ලී කුට්ටිය මත ඇතිවන ඝර්ෂණ බලයන් සොයන්න. තවද එමෙ එක් එක් අවස්ථාවේ ලී කුට්ටිය චලනය වෙනවද නිශ්චලව පවතීද යන්න සඳහන් කරන්න. දැන් බලන්නකෝ මොකක්ද මේ නිව්ටන් 7 කියන්නේ? මේ නිව්ටන් 7 කියලා කියන්නේ මෙන්න මේ තලය මගින් යෙදිය හැකි උපරිම ඝර්ෂණ බලය. උපරිම ඝර්ෂණ බලය තමයි නිව්ටන් 7 කියන්නේ. එහෙනම් අනිවාර්යෙන් මෙයා චලිත කරනවා නම් නිව්ටන් 7කට වඩා වැඩි බලයක් යොදන්න ඕන. මෙයා චලිත කරනවා නම් නිව්ටන් 7කට වඩා වැඩි බලයක් යොදන්න ඕන. එහෙනම් බලන්නකො පළවෙනි අවස්ථාවේ නිව්ටන් 4යි. චලිත වෙනවද? නෑ. ඇයි ඒක නිව්ටන් 4ට වඩා අඩු. දෙවෙනි අවස්ථාවේදී නිව්ටන් 7යි. ඝර්ෂණ බලයට සමානයි බලය. ඒ චලිත වෙන්නේ නෑ. තමයි තුන්වෙනි අවස්ථාවේදී නිව්ටන් කීයක් වෙනවද? 10ක් වෙනවා. ඒ කියන්නේ මේ උපරිම ඝර්ෂණ බලයට වඩා වැඩි වෙනවා. චලිත වෙනවා. හරි.
අපෙන් ආනවා එනම් ඝර්ෂණ බලයන් සොයන්න. එනම් පළවෙනි අවස්ථාව A. පළවෙනි බලය A අවස්ථාව. මොකද්ද? බලය නිව්ටන් 4ක් වෙනවා. මේ පැත්තට යොදනවා P බලය නිව්ටන් 4ක් වෙනවා. එහෙනම් මෙතෙන්දී යොදනවා ඝර්ෂණ බලයත් එයා කීයක් වෙනවද? නිව්ටන් 4ක්. එහෙනම් ඉඳ ගන්න රූප සරණ බාහිර බලය සහ ඝර්ෂණ බලය. බාහිර බලය සහ ඝර්ෂණ බලය. Nishi, good evening. I am now conducting my group class. I forget to mention you that earlier. Here also raining, but not that much of slightly. Then what about tomorrow evening? Not morning, but afternoon at about 7:30. Right, I will inform. Huh? Okay, welcome. Okay. Right. එහෙනම් මෙතෙන්දී වස්තුව චලිත වෙනවද? චලිත වෙන්නේ නැහැ. එහෙනම් ලියමු. තලයෙන් වස්තුව මත යෙදිය හැකි. තලයෙන් වස්තුව මත යෙදිය හැකි. උපරිම බලයට වඩා. තලයෙන් වස්තුව මත යෙදෙන උපරිම ඝර්ෂණ බලයට වඩා. උපරිම ඝර්ෂණ බලයට වඩා බාහිර බලය අඩු බැවින් වස්තුව චලිත නොවේ. බාහිර බලය අඩු බැවින් වස්තුව චලිත නොවේ. මෙහිදී ඇතිවන ඝර්ෂණ බලය බාහිර බලයට විශාලත්වයෙන් සමාන වේ. එන බලන්න දෙවෙනි අවස්ථාවේදී යොදනවා නිව්ටන් 7ක්. දැන් මේවා නිව්ටන් 7ක් වෙනවා. එතකොට අනිවාර්යයෙන්ම ඝර්ෂණ බලයත් උපරිමයේ දක්වා වැඩි වෙනවා. කියන්නේ වස්තුව මත යෙදෙන බාහිර බලය පෘෂ්ඨය මගින් සපයනු ලබන උපරිම ඝර්ෂණ බලයට සමාන වෙනවා. එතෙන්දී සම්ප්‍රයුක්තයේ බිඳුවක් වෙන හින්දා වස්තුව මොකද වෙන්නේ? නිශ්චල වෙනවා. ඇඳගන්න මේ රූප සරණ මෙන්න B අවස්ථාව. ලියන්න. මෙහිදී වස්තුව මත යොදනු ලබන බාහිර බලයට තලය මගින් යොදනු ලබන උපරිම ඝර්ෂණ බලය
සමාන වන බැවින් වස්තුව චලිත නොවේ. දැන් බලන්නකෝ C අවස්ථාව. දැන් බාහිර බලය කීය දක්වා වැඩි කරනවද? නිව්ටන් 10 දක්වා වැඩි කරනවා. බාහිර බලය නිව්ටන් 10 දක්වා වැඩි. එතකොට මෙයාට දෙන්න පුළුවන් උපරිම බලය තමයි 7. හැබැයි දැන් මෙයා 7ක් දෙන්නේ ඊට වඩා අඩුවෙන් දෙන්නේ. ඔන්න දැන් එහෙනම් ඝර්ෂණ බලය කීයද කියලා අපි හොයන්න ඕන. එතකොට අපිට වැදගත් වෙනවා මෙයාගේ ගතික ඝර්ෂණ සංගුණය කියාගේ ඒක 0.3. පැහැදිලිනේ? right. ඇඳ ගන්න රූප සටහන. එහෙනම් අපි මේ අවස්ථාවේදී උපරිම ඝර්ෂණ බලයට වඩා බාහිර බලය වැඩි හින්දා වස්තුව චලිත වෙනවා. එහෙනම් ලියන්න. මෙහිදී වස්තුව මත යොදනු ලබන බාහිර බලය ඝර්ෂණ බලයට වඩා වැඩි බැවින් වස්තුව චලිත වේ. ඝර්ෂණ බලයට වඩා වැඩි බැවින් වස්තුව චලිත වේ. එහෙනම් දැන් අපි හොයන්න ඕනේ මේ ඇතිවන ඝර්ෂණ බලය. දෙමු. මෙහිදී ඇතිවන ඝර්ෂණ බලය F නම් F සෙවීමට F සමානයි mu r. එහෙනම් ඝර්ෂණ බලය F mu වලගේ 0.3යි දැන් යොදන්නේ ගතික ඝර්ෂණ සංකුලය. මෙයාගේ බර දීලා තිබ්බා කිලෝග්‍රෑම් 2යි. ඒ කියන්නේ නිව්ටන් 20යිනේ බර. එහෙනම් ප්‍රතික්‍රියා බලය අපි එවුවා නිව්ටන් 20යි. දශම ස්ථානයේ කැපිච්චාම 6යි නිව්ටන්. එහෙනම් ගතික ඝර්ෂණ බලය නිව්ටන් කීයක් වෙනවද? 6ක් වෙනවා. බාහිර බලය 10යි ඝර්ෂණ බලය 6යි. එහෙනම් වස්තුව චලිත වෙනවා. මෙන්න මේක මම දැන් අවස්ථාවක් කරගන්නවා ඔයගොල්ලන්ට බාහිර බලයක් හමුවේ ඝර්ෂණ බලයේ විචලනය පැහැදිලි කරන්න. මේ පැත්තට ගන්නවා බාහිර බලය. මේ පැත්තට ගන්නවා ඝර්ෂණ බලය. බාහිර බලය සහ ඝර්ෂණ බලය. දැන් බාහිර බලයේ බිඳුවක් කුලයේදී අපිට ආවේ ඝර්ෂණ බලයේ බිඳුව. බාහිර බලයේ වැඩි කරා කීයක් දක්වාද? 4ක් දක්වා. ඝර්ෂණ බලයත් 4 වුණා.
බාහිර බලය වැඩි කරා 7ක් දක්වා. ඝර්ෂණ බලයත් 7ක් වුණා. බාහිර බලය 10 දක්වා වැඩි කරා. ඝර්ෂණ බලය කීයක් දුන්නේ 6ක් වුණා. මේ වගේ. එහෙමනම් මෙතෙන්දි වෙන්නේ බාහිර බලය වැඩි කරගෙන යද්දී ඝර්ෂණ බලය වැඩි වෙනවා. බාහිර බලය ඊට වඩා වැඩි කරපු සැනින් ඒ කියන්නේ 4ට වඩා වැඩි වෙච්ච ගමන්ම මේ ආඩු වෙලා මේ විදිහට යනවා. එහෙනම් මේ තියෙන්නේ උපරිම ඝර්ෂණ බලයේ සීමාකාරී ඝර්ෂණ බලය. එතකොට මේ යටින් තියෙන්නේ ගතික ඝර්ෂණ බලය. මේ තියෙන්නේ ගතික ඝර්ෂණ බලය. එහෙනම් මේ අවස්ථාවේදී වස්තුව චලිත නොවේ. මෙතෙන්දී වස්තුව චලිත වේ. ගානකට දාලා නැහැ. මේ ගානේ අහලා නැහැ. නමුත් අපිට තියරි වලට වැදගත් වෙනවා. ඇඳගන්න ඔය ප්‍රස්තාව. ඉස්කෝලේ ගුරුවරුන්ට එන්නත් කරන්නේ 12 වෙනිදා ආරම්භ කරනවා කිව්වනේ. අඩුම සතියක් දෙකක් යනකොට එමුණොත් එන්නත් කළ ඉවර කරයි. බොහෝ විට එමුණොත් අගෝස්තු ඉස්කෝල පටන් ගන්නවා. අගෝස්තු ඉස්කෝල පටන් ගන්නවා කියන්නේ විභාගෙත් ඉවර වෙලා අපිට ටියුෂන් කරන්න ඉඩ දෙයි. නොවැම්බර් විතර වේදකොට ටියුෂන් පටන් ගන්නවා. ඒකත් දැඩි නීති දාලා දෙයි. උපරිම ළමයි 100 වගේ දාලා. ජීසනෙත් අපිට 100 කල්පනාකරණය කරගන්නත් අමාරු වුණා. එන්න ඔයගොල්ලන්ට මේ සැරේ කල්ැතුවම රජෙන් දෙන නීති රීති ඒ ආකාරයෙන්ම පිළිපදින්න වෙනවා. ඔයගොල්ලන්ගේ ගෲප් ක්ලාස් එකට නම් අවුලක් නැහැ. කොහොමද ඒකේ 30 දෙනෙක් විතරනේ ඉන්නේ. ඉස්කෝලේ අල්ල කරගෙන යන්න පුළුවන්. එන්න බලන්න ගැටලු අංකය 97. ගැටලු අංකය 97. ගැටලු අංකය 97. ගුවන් තොටුපළේදී කාන්තාවක් ස්කන්ධය 22.5ක් වන තම බෑගය ඒකාකාර ප්‍රවේගයෙන් තිරස් බිමට ඇදගෙන යනවා. මෙන්න බෑග් එක. මෙයා මේක අදිනවා. එයාගේ බර ස්කන්ධය 22.5 කිලෝග්‍රෑම්. මෙයා මේක අදිනවා. තිරසට ටීටා කෝණයක ආනතයක් තියාගෙන. මේ කෝණේ ටීටා. ආනතියකින් බලයක් ඇදීමෙනි. කාන්තාව බෑගය මත යොදන බලය නිව්ටන් 32යි. අපි ගමු මේක T කියලා T වලගේ 32යි නිව්ටන්. බෑගය මත බිමෙන් ඇතිවන ඝර්ෂණ බලය නිව්ටන් 20යි. එහෙනම් ඝර්ෂණ බලය නිව්ටන් 20යි.
घर्षण बल न्यूटन 20. අඳින්න බලන්න රූප සරණ. එහෙනම් අපෙන් අහනවා මෙතෙන්දී නිදහස් බල රූප සරණ යන්නේ. එහෙනම් අපි මෙයාගේ ලකුණු කරන්න ඕනේ බර. ඔකේද? පන්තිනේ ගෲප් එක. මම ඉවර කරලා ගන්නද? හදිස්සියක්. මම එන ඉවර කරලා ගන්නවා. හරි. එතකොට මෙතන මෙයාගේ බර එනවා 225 ඉන්නේ 10න් 222.5 10 වන්නම් 225. ප්‍රතික්‍රියා බලය ඔන්න නිදහස් බල රූප සරණ. ඊළඟට අපෙන් අහනවා තීටා වල ගේ අහනවා. තීටා වල ගේ අහනවා. එහෙමනම් තීටා වල අගේ හොයන්න අපිට දාන්න වෙනවා f සමානයි m. එහෙනම් මේක ආනත බලයක් නේ. ඉස්සලාම කරන්න වෙන්නේ ආනත බලය විභේදනය කරන්න ඕන. ආනත බලය විභේදනය කරන්න ඕන. එහෙමනම් මේ ආනත බලය විභේදනය කරපුවම මේ පැත්තට එනවා 32යි cos θ. 32යි cos θ. ආනත බලය විභේදනය කරපුවම මේ පැත්තට එනවා 32යි cos θ. එහෙනම් මේ පැත්තට විභේදනයක් එනවා 32යි sin θ. 32යි cos θ සහ 32යි sin θ. 32යි cos θ සහ 32යි sin θ. බලාගන්න ආනත බල ලකුණු කරන්න. උත්සාහයක් දරන්න බලන්න තීටා වලගේ ගන්න. දැන් බලන්න මේ ගාන හදන පොයින්ට් එක අපිට කියනවා මෙයා චලිත වෙන්නේ කොහමද? ඒකාකාරී ප්‍රවේගයකින්. යම්කිසි වස්තුවක් ඒකාකාරී ප්‍රවේගයකින් චලිත වෙනව නම් එයාගේ ත්වරණය බිඳුවක් වෙනවා. ඔන්න ගාන හදන පොයින්ට් එක දෙනවා. ලියන්න එතන. බෑගේ ඒකාකාරී ප්‍රවේගයෙන් චලිත වන බැවින් බෑගය ඒකාකාරී ප්‍රවේගයෙන් චලිත වන බැවින් එහි ත්වරණය ශුන්‍ය වේ. බෑගේ ඒකාකාරී ප්‍රවේගයෙන් චලිත වන බැවින් එහි ත්වරණය ශුන්‍ය වේ. එහෙනම් මම දානවා චලිත දිශාවට x සමානයි m. චලිත දිශාවට x සමානයි m. එවනම් චලිත දිශාවට තියෙන බලය 32යි cos θ. ඒකෙන් අඩු වෙන්න ඕනේ 20. එහෙනම් 32යි cos θ ඔන්න චලිත දිශාවට තියෙන බලය අඩු කරනවා 20. සමානයි මෙයාගේ ස්කන්ධයේ 22.5. ත්වරණය කීයක්ද වෙන්නේ? ඒකාකාරී ප්‍රවේගයෙන් ගමන් කරන නිසා ත්වරණය බිඳුවක් වෙනවා. එහෙනම් මේ පැත්තෙන් 32යි cos θ වෙන 20 සමානයි බිඳුවයි. 32යි cos θ සමානයි
20යි. එහෙනම් cos θ සමාන වෙනවා 20 බෙදීම 32. ඒ වෙනන් θ වලගේ සමානයි cos inverse 20 බෙදීම 32. කවුරු කෙනෙක් scientific calculator එකක් තියෙන කෙනෙක් ගහලා බලන්න cos inverse 20 බෙදීම 32 කීයද කියලා. උත්තරයක් දාන්න බලන්න. ඔන්න θ වලගේ හෙව්වා. එනවා 51.31ක්. 51.31යි. ඊට වලගේ. හරි අපි මේක අපේ පහසුව සඳහා ආසන්න වශයෙන් හිතමු 45යි කියලා. නැත්නම් මේ අගයන් දාලා සුළු කරන්න ගියාම පොඩක් ගාන සංකීර්ණ. ආසන්න වශයෙන් හිතමු මේක ඇත්තටම කෝණිය ගේනවා 51ක්. මං හිතනවා ඒක 45යි කියලා. ත්‍රිකෝණමිතියෙන් හදන්නවට වඩා ලේසියි නේද? ත්‍රිකෝණමිතියත් ඕන නම් පාවිච්චි කරගන්න පුළුවන්. sin cos tan ගෙන ඉන්න. එතකොට බල ත්‍රිකෝණ ඇඳලා අර එමේ දඟලන්න ඕනේ. ඊට වඩා ලේසියි ඉතින් මේ ඒකාකාරී ප්‍රවේගයෙන් යනවා නම් මේ පැත්තට තියෙන බලය මේ පැත්තට තියෙන බලයට සමානයි කියන්නේ. මේ මං දැන් අරන් තින්නේ ඒක තමයි. හැබැයි ඒක අපි ගණිතමය සංකල්පයක් විදිහට ඉදිරිපත් කරද්දී f සමාන m මේ දාලා තමයි හදන්නේ. මේක ඉතින් බල ත්‍රිකෝණ ප්‍රමේයක් දාලා හදන්නත් පුළුවන්. ඒක ඉතින් මල වාතයක්. ඊට වඩා ලේසි මේව හදන්නේ. right. මම එතකොට මෙතන θ වලගේ ආසන්න වශයෙන් ගත්තා 45ක් කියලා. ඇත්තට මගේ 51.31යි. දැන් බලන්න බෑගය මත බිමෙන් ඇතිවන අභිලම්බ ප්‍රතික්‍රියාව. දැන් බෑග් එක මෙහෙම යනවනම් ඒක උඩට පහළට පැන පැන යන්නේ නෑනේ. එහෙනම් බෑගයේ තිරස් සමතුලිතතාවය සිරස් සමතුලිතතාවය සලකනවා. එහෙනම් අපි ලියනවා R සෙවීමට බෑගයේ සිරස් සමතුලිතතාවය R සෙවීමට බෑගයේ සිරස් සමතුලිතතාවයට මොකද වෙන්නේ? ඉහළට බල සමානයි පහළට බල. බෑගයේ සිරස් සමතුලිතතාවයට ඉහළට බල සමානයි පහළට බල. එහෙමනම් මෙයා මත ඉහළට තියෙන බල සලකනවා. මොකක්ද ඉහළට තියෙන බලය? 32යි sin θ තියෙනවා ඉහළට. ඊට පමතරව තියෙනවා r. එහෙනම් r එකතු කිරීම 32යි sin θ. සමානයි පහළට දෙන්නේ 225. ඊළඟට r එකතු කිරීම 32යි sin θ. උඩට තියෙන බල. පහළට තියෙන බලය 25යි. r එකතු කිරීම 32යි θ ගත්තේ 45 කියලා. sin 45. සමානයි 225.
එහෙම නම් මෙතන r ධන 32යි sin 45 කියන්නේ එකයට මූල දෙක සමානයි 225. එහෙනම් r වලගේ එනවා 225 අඩු කිරීම 32 බෙදීම මූල දෙක. 32 බෙදීම මූල දෙක ලයිට් නිකන් ඩිම් වෙනවා වගේ. r වලගේ 25 අඩු කිරීම 32 බෙදීම මූල දෙක. r වලගේ එනවා 202.37. නිව්ටන්. r වලගේ එනවා 202.37 නිව්ටන්. ඊළඟට අහනවා බෑගය සහ බිම අතර ගතික ඝර්ෂණ සංගුණය. අපි F වලගේ හෙව්වා. හොයන්න දෙයක් නැහැ ඒක දීලා තියෙන්නේ. නිව්ටන් 20යි. එහෙනම් ගතික ඝර්ෂණ සංගුණය කියවන්න අපි දානවා F සමානයි μ r. අපි දානවා F සමානයි μ r. F සමානයි μ r. එහෙමනම් මෙතෙන්දී F සමානයි μ r. ඝර්ෂණ බලය නිව්ටන් 20යි. μ තමයි හොයන්නේ. r ලගේ වා 202.37. එහෙනම් μ සමාන වෙනවා 20 බෙදීම 202.37. විස්ස බෙදීම 202.37. එනවා 0.09ක්. ඔව් 0.09යි. ඔව් ඒක තමයි. 0.09.8ක් එන. ඔන්න ඝර්ෂණ සංගුණකය. 0.09.8ක් එන. අන්න එතකොට ඝර්ෂණයේ පාඩමේ හරියට සිද්ධාන්ත අවබෝධ වෙලා තියෙනවනම් ගානක් පිළිවෙලට හදාගෙන යන්න පුළුවන්. පාඩම අවසන් වෙන්නේ තව ගණන් දෙකක් තියෙනවා. අපි මේ ගණන් දෙකක් බලමු. මේක හදාගත්තේ නැති අය පොඩ්ඩක් ලියා ගන්න. මම මේ අතරට ඊගාව ගණන් දෙන්නම්. මෙයා කිලෝ 4යි.